කළයුතු හැම දෙයක්ම කරලා තියෙද්දි එක එක පුජ්‍යලික දේශපාලන න්‍යාය පත්‍රවලට යට වෙච්ච අය පිටකොන්ද නැහැ කියලා කියන්නේ මට. ජනාධිපතිවරයාට අගමැතිවරයාට නම කියන්නේ නැතුව තනතුර කියන්නේ නැතුව හැබැයි එල්ල කරන්නේ පිටකොන්ද නැහැ කියලා දේශපාලන න්‍යාය පත්‍ර. ඒ දේශපාලන න්‍යාය පත්‍ර අතේ තියාගෙන තමයි අප්‍රේල් 21 පාස්කු ප්‍රහාරය පිළිබඳව තීන්දුව తీරන දෙන්න හදන්නේ. මම ජනාධිපතිතුමාටයි කියලයි අගමැතිතුමාටයි කියලයි එහෙම කිව්වේ නැහැ මගේ දේශනේදී. මම කිව්වේ පිටකොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්නයි කියලා කිව්වේ තීරණ ගන්න ඕනේ වෙලාවට හරි තීරණේ ගන්න කෙලින් ඉන්න කියලා. ඉතින් ඒක එතුමා ඒක මේ පිළිගත්තා නම් ඉතින් මම මොනව කරත්ද? යම් ප්‍රශ්නයක් තිබෙනවා නම් ඕනෑම කෙනෙක් ඕනෑම තනතුරක කෙනෙක් ඕනෑම කෙනෙකුට පුළුවන් මේ රටේ නිදහස් සමාජයක නීතිය විරුද්ධ තැනක ඇවිල්ලා කතා කරන්න තමන්ගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ඒ මිනිසුන්ට දුන්නු වදේට මේ කරපු වැරද්ද ඒ ගැනයි මම කතා කරන්නේ. ඒ මිනිසුන්ගේ ඉල්ලීමයි මම ඉදිරිපත් කරන්නේ. ඒක ආගම. ආගම කියන්නේ මිනිස්යාගේ සුභසිත වෙනුවෙන් අපි උගන්වන ධර්මයක්. ඒ ධර්මයේ ජීවිතයෙන් වෙන් කරන්න බෑ. ජීවිතයට අදාළයි. ඒ නිසා ජීවිතේ වරදක් වෙනකොට ඒක ආගමෙන් ඒකේ ඇත්ත නැත්ත පෙන්වා දීම ආගමික නායකයෙකුගේ වගකීම. ඒකයි මම එහෙම කිව්වේ. මම ලෑස්තිය ඕන කෙනෙක් එක්ක සාකච්ඡා කරා. විවෘතව සාකච්ඡා කරා. හැංගිලා ගහන්න ඕන නැහැ. මාත් එක්ක ඕන විවෘත සාකච්ඡාවකට එන්න කියලා මාධ්‍ය ඉස්සරහම ආරාධනා කරනවා. මේ කෙනෙකුට කියලා මම එහෙම කියලා කිව්වේ නැහැ. නමුත් ඉතින් දේශපාලන ලෝකයේ තියෙන මේ අවිනිශ්චිතභාවය, කෙලින් වැඩ කරන්න බැරිකම, එක තීරණයක් අරගෙන ඒ තීරණය තුළ ඉන්න බැරිකම. මේක අපි දැකලා තියෙනවා මුළු ඉතිහාසයේ අවුරුදු 70ක ඉතිහාසය පුරා දැකලා තියෙනවා. අපේ දේශපාලන නායකයෝ නැවෙන ගතිගුණ. අද එකක් කියනවා හෙට තව එකක් කරනවා. මේක ඉතිහාසය පුරාවටම තිබුණා. එක එක නායකයෝ ඒක අරගෙන ඒගොල්ලන්ගේ ඔළුවට දාගත්තර මට කරන්න දෙයක් නැහැ.